ආයුබෝවන් කියලා පිළිගන්නවා මගේ යාළුව හැම දිනෙකම මගේ අලුත්ම අලුත් වීඩියෝ එකට. ඉතින් මම අද මේක කතා කරන්න යන්නේ ප්‍රීමියර් ප්‍රෝ සොෆ්ට්වෙයාර් එක හරහා කොහොමද බ්‍රේන් ස්ක්‍රීන් එක රිමූව් කරගන්නේ කියලා. ඉතින් වීඩියෝ එක බලලා අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. අපි channel එකත් එක්ක තාම ඉතුරු නැත්තම් බල තියෙන ලැතුවට subscribe button එක උඩ click කරලා අනිවාර්යයෙන්ම ඈපත් ඉන්න bell notification icon එක උඩ click කරලා අපි subscribe කරලා තියාගන්න. ඒ වගේම වීඩියෝ හොඳ නම් අනිවාර්යයෙන්ම කට්ටිය රිචා කරන්න බලන්න. ඒ වගේම ඔයාලගේ අදහස් තියෙනවා නම් comment කරන්න තමයි කරන්න එපා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉතින් ඉස්සලා අපි කරන්න ඕනේ අපේ green screen video එක. ඔයාලට පුළුවන් YouTube එකේ green screen video කියලා ගහලා ඔයාලට අවශ්‍ය දේවල් තියෙනවා නම් download කරගන්න green screen එක විදිහට. ඒ වගේම අපි මෙතන දැන් වෙනද විදිහටම project එකට ගිහිල්ලා මම මෙතන import කරගත්ත file එක. ඉතින් ඒ වගේම මේක මම track එකට ඇදගෙන ඇවිල්ලා මේ විදිහට දාගන්නවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන තියෙනවා green screen නෑ. ඒ ඉතින් ඊට පස්සේ අපි කරන්න ඕනේ මෙතන effect වලට ගිහිල්ලා මෙතන අපි ගහලා බලන්න ඕනේ ultra key කියලා. හරි, එතකොට ultra කියලා දාපුවාම අපිට මෙන්න මේ විදිහ එකක් එනවා. මෙතනින් ultra key එක select කරන්න ඇවිල්ලා අපි මෙතන දාන්න ඕනේ. හරි, ඊට පස්සේ අපි කරන්න ඕනේ effect control වලට ගිහිල්ලා effect control කියන එක නැත්තම් අනිවාර්යයෙන්ම window වලට ගිහිල්ලා ඔයා මෙන්න මෙතන තියෙනවා effect control කියලා. මෙතින් මේක ටික් එක දාගන්න. හරි, ඊට පස්සේ අපි මේ අපේ clip එක select කරලා ultra key කියලා එකක් තියෙනවා පාල්ට ගියම් මෙන්න මේ විදිහට key color කියන එකට ගිහිල්ලා අපි මෙතනින් මේ පෑන වගේ එක select කරලා මේ green screen එක උඩ select කරලා ඒක අයින් කරන්න ඕනේ. ඊට පස්සේ අපිට කරන්න පුළුවන් අපේ clip එක අරගෙන ගිහිල්ලා එතනට දාගන්න මෙන්න මේ විදිහට. අපේ video එක එතනට දාගන්න පුළුවන්. හරි, ඔයාලට දැන් පේනවා ඇති මගේ වීඩියෝ එක මේකේ ප්ලේ වෙනවා. ඔයාලට පේනවා ඇති දැන් මේකේ ස්ක්‍රෝල් වෙනවා. දැන් මේකේ පේන්නේ අපිට නිකන් එයාගේ කම්පියුටර් එක බලනවා වගේ. මේකේ එජ් වලින් අපිට පුළුවන් එක හදාගන්න. එජ් ටික සිලෙක්ට් කරලා හදාගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට තවත් දැනගන්න දේවල් තියෙනවා නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් කරන්න. පහල කමෙන්ට් සෙක්ෂන් එකට ගිහලා අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම මම සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. ඔයාලට ගොඩක් ස්තුතියි.